කුරුළු ටික නම් ගියා ඉඳලා. වඩු කුරුල්ලෝනේ. වඩු කුරුල්ලෝ කියන්නේ. හමුන් තමයි ලස්සනට කියලා හදන්නේ නැහැ. අර හදාගෙන ඉන්න ඒවා තියෙන බාගෙට. අන්න ඒක නම් හදලා ඉවරෙච්ච එක. ඔව්නේ. ඒක දෙයරම හදන මේවා හදන ඒවා නේ කියන්නේ. ඔව් කලාතුරකින් අහුවෙන්නේ. ඔව්නේ. හැමතැනම නෑනේ ඔය. මේ ස්වභාවික ගහක හදලා තියෙන්නේ. ඔව්. කුරුල්ලෙක් ඉන්න ඉන්න. නම් බය නෑ ළඟට යනකොට කුරුල්ලෝ ඉන්න.